ආයිබෝවන් මම හසන්ති උරුගොඩවත්ත දිසානායක තුර්කියේ ශ්‍රී ලංකා තානාපති මේ වෙනකොට තුර්කියේ තත්ත්වය කියනවා නම් අද දවල් වෙනකොට 8574ක් මිය ගොස් 49133ක් තුවාල වෙලා තියෙනවා. ඒගොල්ලෝ kahramanmaraş Gaziantep Sanli Urfa Diyarbakir Adana Adıyaman Osmaniye Hatay Kilis Malatya Elazig කියන පළාත්වල තමයි ඒ වාර්තා වෙලා තියෙන්නේ. 70818ක් ටෙන්ට් මේ වෙනකොට කුඩාරම් මේ ප්‍රදේශ වලට යවලා තියෙනවා. 98153ක් මෙහි ආපදා කළමනාකරණ ඒජන්සිය අෆාඩ් කියන එක ඒ වගේම පොලිසිය ජාතික ආරක්ෂක හමුදා ගිනි නිවන හමුදා NGOs රාජ්‍ය නොවන සංවිධාන වගේම වොලන්ටියර්ස්ලා මේ පැත්තට ගිහින් යවලා තියෙනවා. ඒ වගේම හමුදා අයත් මේ පැත්තේ ඉන්නවා. තුර්කිය විදේශ කටයුතු අමාත්‍යාංශය වාර්තා කරන අන්දමට කණ්ඩායම් 5309ක් විදේශ රටවලින් ආධාර කරන්න කැමැත්ත පළ කරලා තියෙනවා. මේ වෙනකොට vehicles වාහන 5514ක් ඒ වගේම heavy vehicles එතකොට වතුර ඒ වගේ දේවල් මේ පැත්තට යවලා තියෙනවා. ඒ වගේම මෙහි ගුවන් හමුදාවත් නාවික හමුදාවත් එක්කව වෙලා මේ කටයුතු වලදී වැඩ කරනවා. නැව් 10ක් වගේ මේ පැත්තට යවලා තියෙනවා. ලක්ෂ 3ක් පමණ බ්ලැන්කට් ඇඳවල් 1,23,395ක් ඒ වගේම තව සෞඛ්‍ය කටයුතු සහ වෛද්‍ය කටයුතු සඳහා ටෙන්ට් 92,738ක් පමණ ඒ භූමිකම්පාවට ලක් වෙලා ආපදා ඇති වෙලා තියෙන පළාත් 10ට යවලා තියෙනවා. ඒව තමයි මෙහෙන් වාර්තා වන තොරතුරු. ශ්‍රී ලාංකිකයන්ගේ තත්ත්වය ගැන කියනවා නම් දැනට අපි හඳුනාගෙන තියෙනවා මේ ප්‍රදේශයේ ඉන්නවා කියලා 16 දෙනෙක්. කලින් කිව්වා වගේ 15 දෙනෙක්ම කරදරයක් නැතුව ඉන්නවා. ඊළඟට 16 වෙනි කාන්තාව අවුරුදු 69ක පමණ කාන්තාවක් තුර්කි ජාතිකයෙකු සමග විවාහ වී මෙහි 1980 ගණන් වල විතර වගේ පදිංචි වෙලා තියෙනවා. ලංකාවේ ගලගෙදර ප්‍රදේශයේ උපන් කෙනෙක් පසු කාලෙක මැද පෙරදිග රැකියාවට ඇවිල්ලා ඊට පස්සේ විවාහ වෙලා මෙහාට ඇවිල්ලා කියලා වාර්තා වෙනවා. ඇයගේ දියණියක් ඉස්තාන්බුල් නගරයේ වැඩ කරනවා. එයා දැන් මේ පැත්තට යන්න හදනවා. මොකද වෙන විස්තර හොයා ගැනීමේ විදියක් නැති හන්දා. තානාපති කාර්යාලයත් විවිධ මාර්ග හරහා ඇය ගැන විස්තර හෙව්වා. තාම හරියට තොරතුරු ලැබිලා නැහැ. එක දිගටම දැන් අපි ඒකට සම්බන්ධයෙන් පුළුවන් හැම කෙනෙක්ගෙන්ම විස්තර ලබා ගන්න උත්සාහ කරනවා. ඒ తත්වය එච්චර හොඳ නැති හන්දා එන්න සීතල වැඩි වෙලා තියෙන හන්දා ඇති වෙන්න පුළුවන් අවදානම් තත්ත්වය හුඟක් වැඩි. එම දියණිය ළඟම තියෙන නගරයකට ගුවන් යානයකින් ගිහිල්ලා ඊට පස්සේ එතන ඉඳලා යන්න තමයි උත්සාහ කරන්නේ. තාමත් හුඟක් අනතුරු සිදු වෙච්ච ප්‍රදේශ වලට පාරවල් හරියට නැහැ. ඒවා කැඩිලා බිඳිලා ගිහිල්ලා ඒවට එක එක නගර වලට තියෙන අවදානම් තත්ත්වය අනුව ගොඩනැගිලි කැඩිලා තියෙන තරම අනුව යාම මේ සමහර ප්‍රදේශ වලට යාමට ඉඩ ලබා දෙන්නේ නැහැ. ඉතින් එම කාන්තාවගේ දියණියට ඒ පැත්තට යන්න එයාගේ අම්මව හොයාගන්න යන්න පුළුවන් තරම් යන්න ඒ අවශ්‍ය කටයුතු අපි මෙහි විදේශ කටයුතු අමාත්‍යාංශය හරහා කතා කරලා බලලා කරන්න උත්සාහ කරනවා. කලින් අර kahramanmaraş ප්‍රදේශයේ ලාංකික ශිෂ්‍යෝ විශ්වවිද්‍යාල ශිෂ්‍යෝ දෙන්නෙක් හිටියා. ඒ දෙන්නම දැන් නිරුපද්‍රිතව ඒ ළඟ තියෙන වෙන ප්‍රාන්තයකට ගිහිල්ලා තියෙනවා. එයින් එක්කෙනෙක් තුර්කි පවුලක් සමග ඉන්නවා. අනිත් ශිෂ්‍යයා ගේ මවත්
අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නවා. මවට නම් ඕනකම තියෙනවා එයාගේ මේ පුත්‍රයාව ගෙන්න ගන්න. අපි දැන් කතා කරගෙන යනවා මේ ලංකාවට යන්න ඕනද නැද්ද කියලා හරියටම අඳුරා ගන්න ඒ ශිෂ්‍යයාට. ශිෂ්‍යයා දැනට ප්‍රකාශ කරලා තියෙන්නේ එයා කොහොම හරි ප්‍රශ්නයක් නැති හන්දා ඉන්න තැන එයා ඉන්නම් කියලා. ඒ කියන්නේ ලාංකිකයෝ අනිත් ලාංකික ශිෂ්‍යයන් සමග තමයි ඒක ස්ටුඩන්ට් කෙනෙක් ඉන්නේ. මේවයි දැන්ට අපිට තියෙන තොරතුරු. ස්තුතියි.